හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මොකද වෙන්නේ? අද ගහන්න යන්නේ බස්සිම 0.1. දන්නවනේ ඉතින්. අපි ගහගෙන යන්. මම ක්ලච් එක දාන්න. ගහගෙන යන් ගහගෙන යන්. ඉතින් මේ මං ගහන භාගයකින් ගහන්නේ. මේ කලින් ගගහ හිටියේ. ඉතින් ගගහ හිටියේ මට හිතුණා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දාන්න. ඉතින් කොහොමද ඉතින් මගේ බස් එක? ලස්සනද? මන්නේ ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. ආයි කිව්වනේ කලින් නේ. අන්න හරි අපි යන්කෝ. ඉතින් මේ ගේම් එකෙන් දාන දෙවෙනි වීඩියෝ එක මේ මට මේකෙන් සද්ද ඇහෙනවා. ඒක ඔයගොල්ලෝ කිසිම වෙලාවක ගණන් ගන්න එපා. මොකද කිව්වොත් මම මේ ෂූට් කරන්නේ ගෙදර ඉඳන් කියලා ඔයගොල්ලෝ ඔක්කොම දන්නවා නිසා කරුණාකරලා ඒක නම් ගණන් ගන්න එපා. නැත්තම් මට තමයි ප්‍රශ්න වෙන්නේ. නෑ ගහන්න හොඳේ. වදින්න එපා. මට වදින්න. මේකේ වංගු වැඩි. ඒක තමයි මේ කතා කරන්න ගොඩාක් පස්සේ. මං හිතන්නේ මං දාන හැම තැනකම වගේ මං හැම වෙලාවකම වගේ මේක තමයි මං යන්නේ. ඒ ගොඩාක් ලස්සන තැන නේ. ඉතින් යාළුවනේ මං හිතන්නේ කලින් වීඩියෝ එකෙන් මෙතන මොකද මං ගෙනාවේ? මේ මගේ හොර තව මැප් තියෙනවා. ඒ වගේ මං ඒවා ගේන්නම්කෝ. ඉතින් මගේ YouTube channel එක බලන අලුත් අයට යන් කියන්නේ මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ඉස්සරහට ලොකු ලොකු වීඩියෝ එනවා. මගේ හොඳ හොඳ වීඩියෝ එනවා. ඉතින් යන්කෝ අපි. ලස්සන තැන් යාළුවනේ. ඉතින් වැඩි වෙලාවක් කරන්න හිතන්නේ නෑ මං. ටික වෙලාවකින් මං ඒක ඉවර කරනවා. යාළුවනේ චුට්ටක් ඉන්න මං එතට එන්නකෝ. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඉතින් ගහගෙන යන් කෙලින්ම. ඉතින් ඔව් ඔව් වදිනවා අයියෝ. මේකේ වැදිනා කියන්නේ විශාල කරදරයක්. කෙලින්ම ඉවරයක්ම වෙනවා මේක. මං හිතුවා තව ළඟයි ටික දුර. ඉතින් ඔන්න අපේ ගමනාන්තයට ආවා. නවත්තන්න. ඔන්න ඉතින් ගමනාන්තය. ස්කිප් කරලා ඉවර පොඩ්ඩක් බස් එකමු. ඒ මොකද්ද ඒ වුනේ? මේ අපේ ඩ්‍රයිවර්. කොහමද ඉතින්? ලස්සනයි නේ. බස් එකක් ලස්සනයි ඉතින්. හොඳයි. ඔන්න ඊට බලන්න මම ඔයගොල්ලන්ට දෙන ආතල් එක. දැක්ක? වටපිටේ යනවා. අනේ ඇයි? බොක්කි. යා බොක්ක. කොහමද? හරි හරි. ඉතින් අන්න ඈතින් පේනවා මගේ බස් එක. ෆොටෝ එකක් එහෙම ගමුද? ඉතින් කොහොමද ඒක? ගමු එකක්. හරි ඉතින්. ඉතින් යාළුවනේ අදට ඉතින් අපේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් ඉතින් කොල්ලෝ අපි ගියා. කරන්න එපා..